සුබ දවසක් කියලා පිළිගන්නවා හැම දෙනාම අදත් ඉන්සයිට් විත් අමිත් YouTube channel එකට ආයෝජනය කියලා කියන්නේ අපේ රැකියාව හෝ ව්‍යාපාරයට අමතරව අපේ ජීවිතය තුළ තියෙන්න ඕන දෙයක්. එහෙම නැතුව අපිට කවදාවත් මේ උද්දමනය විසින් එල්ල කරන අභියෝගයට මුහුණ දෙන්න බෑ. හරි. ආයෝජනයේදී අපේ බලාපොරොත්තුව තමයි මේ උද්දමනයට වඩා වැඩි වේගයකින් අපේ ධනය වර්ධනය කර ගැනීම. මේකට අපි පාවිච්චි කරනවා වාහන කිව්වේ ඉන්වෙස්ට්මන්ට් වෙහිකල්ස්. මොනවද මේ ඉන්වෙස්ට්මන්ට් වෙහිකල්ස්? මේ ඉන්වෙස්ට්මන්ට් වෙහිකල්ස් තමයි රියල් එස්ටේට්, ඒ වගේම රජයේ බැදුම් කර ගෝල්ඩ් වගේ කොමොඩිටිස් වර්ග, ඒ වගේම ස්ටොක්ස්. ඉතින් මේ ස්ටොක්ස් කියලා කියන්නේ ලෝකේ තියෙන ජනප්‍රියම ඉන්වෙස්ට්මන්ට් වෙහිකල් එක කියන්නත් පුළුවන්. McKinsey & Company කියන ලෝකේ ප්‍රමුඛ පෙළේ උපදේශන සමාගමක් කරපු අධ්‍යයනයකට අනුව ඔවුන් කියනවා ලෝකේ තියෙන ආයෝජන වලින් 30%ක් 40ක් අතර ප්‍රමාණයක් තියෙන්නේ ස්ටොක්ස් විදියට. 30%ක් 35ක් අතර ප්‍රමාණයක් තමයි තියෙන්නේ බැඳුම් කර විදියට. ඒ වගේම 15ක් 20ක් අතර ප්‍රමාණයක් තියෙනවා රියල් එස්ටේට් විදියට. ඉතින් ලෝකයේ සමස්ත ආයෝජනවල තත්ත්වය ওই විදිය වුණාට ලෝකයේ හවුස්හෝල්ඩ් වෙල්ත් එක, එහෙම නැත්නම් මේ තනි පුද්ගලයන් සහ පවුල් අතරේ පවතින ධනය කොයි විදියටද පවතින්නේ කියලා බැලුවොත් මේ ධනයෙන් 25ක් 30ක් අතර ප්‍රමාණයක් තමයි ස්ටොක්ස් විදියට තියෙන්නේ. එයාගේ ධනයෙන් වැඩි ප්‍රමාණයක් තියෙන්නේ රියල් එස්ටේට් විදියට. මේ කතාව කියන්නේ ක්‍රෙඩිට් ස්විස් ආයතනය. ඔයාලට මතක ඇති පහුගිය කාලේ ඇමරිකාව සහ යුරෝපයේ ප්‍රධාන පෙළේ මූල්‍ය ආයතන කීපයක් අර්බුදයට ලක් වුණා. ඉතින් ඒ අතරේ මේ ක්‍රෙඩිට් ස්විස් ආයතනය ගැනත් සමහර විට ඔයාලා ප්‍රවෘත්ති අහන්න ඇති. හරි, ඒක වෙනම කතාවක්. අපි අපේ කතාවට આવොත් මේ අපි කතා කරපු මේ නම්බර්ස් ටික දිහා බැලුවම මේ සමස්ත ලෝකයේ ආයෝජන තත්ත්වය දිහා බැලුවොත් ඒවයි වැඩි බහුතරයක් දෙනා විශ්වාසය තියලා තියෙනවා මේ කොටස් වල ආයෝජනය පිළිබඳව. හැබැයි තනිපුද්ගල ආයෝජන දිහා අවධානය යොමු කරාම ඒ අයගේ වැඩි විශ්වාසය කොටස් ආයෝජනය කෙරෙහි දිනා ගන්න අසමත් වෙලා තියෙනවා. ඉතින් ලංකාවේ තත්ත්වයත් මීට වඩා ලොකු වෙනසක් නැහැ. මොකද මේ වෙනකොට කොළඹ කොටස් වලන්ත පොලේ ඕපන් වෙලා තියෙන CDS account සංඛ්‍යාව ගත්තාම ලක්ෂ 7ක් විතර. ඒක ලංකාවේ සමස්ත ජනගහනයේ 3%කටත් අඩු සංඛ්‍යාවක්. ඉතින් මේ ප්‍රමාණයනුත් සක්‍රියව ආයෝජනයේ යෙදිලා ඉන්නේ ඊට වඩා අඩු ප්‍රමාණයක්. ඉතින් මේකට ප්‍රධානම හේතුවක් තමයි මේ කොටස්වල ආයෝජනය කරනවා කියන එක FD එකක් දානවා වගේ සරලව කරන්න බෑ. මේකට යම්කිසි අධ්‍යයනයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අත්දැකීම් වැදගත් වෙනවා. ඒ විදිහට අධ්‍යයනයකින් තොරව මේ ආයෝජනයට යොමු වෙලා අසාර්ථක වුණ අයගේ විවිධ කතා නිසාත්, ඒ වගේම කවදාවත් කොටස් ආයෝජනය සිද්ධ නොකරපු අයගේ විවිධ මතිමතාන්තර නිසාත් තවත් අය මේ ආයෝජනයට යොමු වෙන එකත් අඩු වෙලා තියෙනවා. ඒත් අපි ගත්තොත් වොරන් බෆට්, බිල් ඇක්මන්, ඒ වගේම රේ ඩාලියෝ වගේ ලෝකේ ප්‍රමුඛ පෙළේ ආයෝජකයන්ගේ ආයෝජන වත්කමක් විදියට එයාලගේ ප්‍රධානම තේරීම වෙලා තියෙන්නේ මේ කොටස් ආයෝජනය. ඉතින් ඒ අය ඒ විදිහේ තීරණයකට ආවේ ඇයි? ඒ සඳහා ඔවුන් සලකා බලපු කාරණා මොනවද? ඉතින් මෙන්න මේ දේවල් ගැන අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ සඳහා ලෝකයේ තියෙන ඊටාම විවෘත, ඒ වගේම ඊටාම වගකීම් සහගත ආයෝජකයෙක්ගේ දත්ත අපි පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මං හිතනවා අපි කතා කරන මේ කරුණු ටික ඔයාගේ තීරණ ගැනීමේ හැකියාව තවත් වර්ධනය කරන්න උදව්වක් වෙයි කියලා. එහෙනම් දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා මේ වීඩියෝ එකත් එක්ක මේ ඉන්සයිට් විත් අමිත්. හරි. ඔයා ඕනම ආයෝජකයෙක්ගෙන් අහලා බලගොත් ඔබ ආයෝජනය කිරීමේ අරමුණ මොකක්ද කියලා ඔයාට එකම එක උත්තරයක් ලැබෙවි. ඒ තමයි මගේ ධනය උද්දමනයෙන් ආරක්ෂා කර ගැනීම සහ වර්ධනය කර ගැනීම. මොකද ඔයාට තියෙන වත්කම් වල ප්‍රධානම සතුරා වෙන්නේ උද්දමනය. ඔයාට දැන් ලක්ෂ 100ක් තියෙනවා නම් උද්දමනය 105යි නම් තව අවුරුදු 14කින් මේක ලක්ෂ 50ක් බවට පත් වෙනවා. තව අවුරුදු 30කින් මේක ලක්ෂ 25ක් බවට පත් වෙනවා. උද්දමනය මීටත් වඩා වැඩි නම් මීටත් වඩා වේගෙන් ඔයාගේ වත්කමේ වටිනාකම අඩු වෙනවා කියන එක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඉතින් මම මේ කාරණේ ඔයාලට පැහැදිලි කරන්න උදාහරණයක් ගන්නේ Norwegian Sovereign Wealth Fund එක. මේ ෆන්ඩ් එක නෝර්වේ රට විසින් නිර්මාණය කරේ ඔවුන් ඛනිජ තෙල් අපනයනයෙන් උපයාගත්තු අතිවිශාල ධනස්කන්ධය ආරක්ෂා කරලා වර්ධනය කළා නැවත අනාගත පරපුරට දායක කිරීමේ අරමුණ ඇතිව. මොකද එයාලා කල්පනා කරේ නැහැ මේ අද ලැබෙන සල්ලි ටිකෙන් කාලා බීලා සතුටින් ඉඳලා ඉවර කරන්න.
ඉතින් ඔවුන් ඒ විදියට හිතපු නිසා 1960 ගණන් වල ඔවුන් උපයපු ධනයත් අද වෙනකොට ආරක්ෂා වෙලා තියෙනවා. ඒ වගේම ඒ ධනය මේ වෙනකොට ඩොලර් ට්‍රිලියන 1.7ක් වගේ ඉතා විශාල ආගයකට වර්ධනය වෙලා තියෙනවා. ඉතින් මේ ෆන්ඩ් එක ගැන වැඩි තොරතුරු ඔයාලට දැනගන්න කැමති නම් මේ ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ වීඩියෝ එකෙන් පස්සේ කැමති නම් ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න. එතකොට මේ ෆන්ඩ් එක ඇවිල්ලා තනි පුද්ගලයෙක් විසින් මෙහෙවන එකක් නෙවෙයි. මේකේ CEO කෙනෙක් ඇතුළු අධ්‍යක්ෂක මණ්ඩලයක්, ඒ වගේම නෝවේජියන් මහ බැංකුව, මේ වගේ විශාල කණ්ඩායමක් එකතු වෙලා තමයි මේ අරමුදලේ ආයෝජන තීරණ ගන්නෙ. මොකද අර වොරන් බෆට්ලාගේ ඒ වගේම රේ ඩාලියෝ වගේ කට්ටියගේ ෆන්ඩ්ස් ගත්තාම, උන්ගේ සමාගම් ගත්තාම බොහෝ දුරට තනි පුද්ගලයෙක්ගේ තීරණ මත ගොඩනැගිච්ච ආයතනනේ. එතකොට කෙනෙකුට කියන්න පුළුවන් ඒ අය මේ ස්ටොක්ස් තෝරගෙන තියෙන්නේ එයාලගේ පුද්ගලික කැමැත්තට කියලා. හැබැයි මේ නෝවේජියන් වෙල්ත් ෆන්ඩ් එක ඒ වගේ එකක් නෙවෙයි. විශාල පිරිසක් එකතු වෙලා තීරණ ගන්න ආයතනයක්. ඒ වගේම මුළු රටකටම වගේ කියන අරමුදලක්. ඒ නිසා ඕනම කෙනෙකුට වැඩි විශ්වාසයකින් යුතුව මේ අයගේ තීරණ දිහා බලන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ අය කොහොමද එයාලගේ පෝර්ට්ෆෝලියෝ එක හදාගෙන තියෙන්නේ කියලා. මේ තියෙන්නේ පෝර්ට්ෆෝලියෝ එකෙන් 71.4ක් ඉක්විටි, කියන්නේ කොටස්. ඊළඟට 26.6ක් ෆික්ස් ඉන්කම් ඇසෙට්ස්. මේ ෆික්ස් ඉන්කම් ඇසෙට් යට තියෙන්නේ බැඳුම් කර 101.8ක් ආයෝජනය කරලා තියෙනවා රියල් එස්ටේට් වල. ඒ වගේම 0.1ක් ආයෝජනය කරලා තියෙනවා පුනර්ජනනීය බලශක්ති පද්ධති වල. එතකොට මේ අය මේ වගේ තීරණයක් ගන්න නැත්තේ පෝර්ට්ෆෝලියෝ එකෙන් 71%ක්ම කොටස් වල ආයෝජනය කරන්න. මොකද ඩොලර් ට්‍රිලියන 1.7කින් 70%ක්ම කොටස් වලට ආයෝජනය කරනවා කියලා කියන්නේ ලොකු තීරණයක්. ඔව්, මේ ගැන හිතන්න කලින් අපි ආයෙ බලන්න ඕනේ මේ අයගේ අරමුණ මොකක්ද කියලා. මෙන්න මේක තමයි අරමුණ. We work to safeguard and build financial wealth for future generations. අනාගත පරම්පරා සඳහා අපේ ධනය ආරක්ෂා කිරීම සහ ගොඩ නැගීම. අන්න ඒ වචන දෙක ඔයාලා හොඳට මතක තියාගන්න. ආරක්ෂා කිරීම සහ ගොඩ නැගීම. ගොඩ නගන්නේ කා වෙනුවෙන්ද? අනාගත පරපුර වෙනුවෙන්. ආරක්ෂා කරගන්නේ කාගෙන්ද? උද්දමනයෙන්. හරි. උද්දමනයෙන් ආරක්ෂා කරගන්න නම් අඩුම ගානේ උද්දමනයේ වේගයටවත් දුවන අශ්වයෙක් අපි තෝරගන්න ඕනේ. ඒ වගේම ධනය වර්ධනය කරගන්න නම් උද්දමනයේ වේගයට විතරක් දුවලා මදි. ඊටත් වඩා වැඩි වේගයකින් දුවන අශ්වයෙක් හොයාගන්න ඕනේ. ඉතින් ඕනම කෙනෙක් IMF එකේ වගේම World Bank එකේ දත්ත අරගෙන බැලුවොත් පහුගිය කාලය පුරාවටම ලෝකේ සාමාන්‍ය උද්දමනයේ වේගය පැවතිලා තියෙන්නේ 5%ක වගේ සාමාන්‍ය අගයක. එතකොට මේ නෝවේජියන් වෙල්ත් ෆන්ඩ් එක 1998 ඉඳලම මේ දක්වා ඔවුන්ට ලැබුණු රිටර්න් එක ඇනුවලයිස් කරලා බැලුවොත් නැත්නම් වාර්ෂික වර්ධන වේගයක් විදියට අපි හදලා බැලුවොත් ඔවුන් වාර්තා කරලා තියෙනවා 6.8ක වර්ධන වේගයක්. ඉතින් මේක බොහොම පොඩි අගයක් කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. නමුත් මතක තියාගන්න 1998 ඉඳන් මේ දක්වා නෝර්වේ වල උද්දමනය 4% ඉක්මවලා ගිහින් තියෙන්නේ ඊටාම සුළු අවස්ථා කිහිපයකදී විතරයි. ඉතින් ඒ නිසා ඔවුන්ට මේක ඊටාම හොඳ අගයක්. ඒ වගේම මේ මුළු රටකටම කියන මේ වගේ දැවැන්ත අරමුදලක් අපිට අවශ්‍ය විදියට අපේ පෞද්ගලික ෆන්ඩ් එකක් වගේ ඇසට්ස් එහෙ මෙහෙ කරලා ආයෝජනය කරන්න බෑ. ඉතින් ඒ පැත්තෙන් ගත්තත් මේ 6.8ක් කියන එක ඊටාම හොඳ වර්ධන වේගයක්. දැන් මේ ප්‍රස්ථාරය පෙන්නනවා එක එක අවුරුදු වල අදාළ ඇසට් ක්ලාස් එක අනුව මොන විදිහේ රිටර්න් එකක්ද දීලා තියෙන්නේ කියලා. එතකොට මේ කළු පාටින් පෙන්නලා තියෙන්නේ ඉක්විටි, ඒ වගේම නිල් පාටින් පෙන්නලා තියෙනවා රියල් එස්ටේට්, අලු පාටින් බැඳුම් කර. දැන් මේ ගොඩක් අවුරුදු වල ඔයාලට පේනවා ඇති ඉක්විටි වලින් ලොකු රිටර්න් එකක් දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා අනිත් රියල් එස්ටේට්, බොන්ඩ්ස් වගේ දේවල් වලට සාපේක්ෂව ලොකු ලීඩ් එකකුත් තියලා තියෙනවා. සමහර වෙලාවට බොන්ඩ්ස් රියල් එස්ටේට් වලට වඩා කිහිප ගුණයක රිටර්න් එකකුත් දීලා තියෙනවා කියන එක ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේක තමයි රහස. අපි කිව්වා පහුගිය දශක ගණනාවක් තුල ලෝකේ වාර්තා වෙච්ච සාමාන්‍ය උද්දමනය 5%කට ආසන්නයි. ඉතින් ඒ කාලය තුල ලෝකේ කොටස් වෙළඳපොළවල් 8%ත් 10ත් අතර වගේ සාමාන්‍ය වාර්ෂික වර්ධන වේගයක් පවත්වාගෙන තියෙනවා. ඒ අතරේ බැඳුම් කර වලින් දීලා තියෙන්නේ 5%ක වගේ සාමාන්‍යයක්. ඒ වගේම රියල් එස්ටේට් වලින් දීලා තියෙන්නේ 7%ක වගේ සාමාන්‍ය අගයක්.
එහෙනම් පැහැදිලි මේ අය මේ ඉක්විටිස් 70%ක්ම තෝරගන්න හේතුව මේ උත්තමනයට එරෙහිව දුවන්න පුළුවන් හොඳම අශ්වය නිසා තමයි මේ විදිහේ තීරණයකට ඇවිල්ලා තියෙන්නේ. දෙවැනි කාරණය තමයි අපි අර මුලින් කිව්වා ආජකයෙක්ගේ අරමුණ තමයි ධනය ආරක්ෂා කර ගැනීම සහ වර්ධනය කර ගැනීම. ඉතින් මේ ආරක්ෂාව කියන කාරණයට આવොත් මේ කාරණේදී තමයි අපිට වැදගත් වෙන්නේ මේ රිස්ක් එක නැත්තම් අවදානම කළමනාකරණය කර ගැනීම කියන එක. මොකද ඕනම ආයෝජනයක වැඩි ප්‍රතිලාභයක් වැඩි රිටර්න් එකක් දෙනවා නම් ඒකේ වැඩි අවදානමකුත් ගැප් වෙලා තියෙනවා. ඒක මේ ප්‍රස්තාරණුත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ 99 2000 වගේ අවුරුදු වල ඔයාලට පේනවා ඉක්විටි වලින් ලොකු ලොස් එකක් තමයි දීලා තියෙන්නේ. මේ 2002 දී 24%ක වගේ ලොස් එකක් දීලා තියෙනවා. ඉතින් මේ කාලේ තමයි අර US මාකට් වල .com බබල් එක එහෙම ඇති වුණු කාලේ. ආයේ 2008 දීත් 40%ක විතර ලොකු ලොස් එකක් දීලා තියෙනවා ඉක්විටි වලින්. ඉතින් මේ කාලේ ඔයාලට මතක ඇති අර ලෝක මූල්‍ය අර්බුදයක් ඇති වුණා. හැබැයි බොන්ඩ්ස් වල ඔයාලට පේනවා මේ අඩු රිටර්න් එකක් දුන්නත් ගොඩක් දුරට ධන පැත්තේ තියෙන ස්ථාවර රිටර්න් එකක් දීලා තියෙනවා. මේක හරියට අර සාමාන්‍ය වේගෙන් යන්න පුළුවන් ඉකොනොමි කාර් එකක් වගේ. රියල් එස්ටේට් වලත් ගොඩක් දුරට ස්ථාවර ඒ වගේම බොන්ඩ්ස් වලට වඩා වැඩි රිටර්න් එකක් ගොඩක් වෙලාවට දීලා තියෙනවා. ඒ විදිහට ඇසට් ක්ලාසස් කීපයක ආයෝජනය කරලා මෙයාලා අවදානම අඩු කරගෙන තියෙනවා. හැබැයි ඔවුන් මේ 70%ක්ම කරපු ඉක්විටි වල ආයෝජනයත් ඉතාම හොඳින් විවිධාංගීකරණය කළා තවදුරටත් අවදානම අඩු කරගෙන තියෙනවා. ඔවුන් ලෝකයේ රටවල් 70ක පමණ කොටස් වෙළඳපොළවල් වල ආයෝජනය කරලා තියෙනවා ශ්‍රී ලංකාවත් ඇතුළුව. Apple, Microsoft, Google වගේ ලෝකයේ දැවැන්ත ව්‍යාපාර තියෙද්දී ඔවුන් ඒ ව්‍යාපාරවල විතරක් නෙවෙයි ලෝකයේ සමාගම් 9000ක පමණ පෝර්ට්ෆෝලියෝ එක ඩයිවර්සිෆයි කරලා තියෙනවා. ඉතින් කාරණේ මේකයි. එයාලා මේ රියල් එස්ටේට් වගේ ඉන්වෙස්ට්මන්ට් එකකට ගියා නම් මේ විදිහේ මේ තරම් ලොකු විවිධාංගීකරණයක් ඇති කරගන්න ලැබෙන්නේ නැහැ. මොකද එක රියල් එස්ටේට් ප්‍රොපර්ටි එකකට දැවැන්ත මුදලක් ආයෝජනය කරන්න සිද්ධ වෙනවා. එතකොට යම්කිසි මුදල් ප්‍රමාණයකින් ඔවුන්ට ආයෝජනය විවිධාංගීකරණය කරන්න වෙන්නේ රටවල් කිහිපයක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රොපර්ටිස් කිහිපයක විතරක් වෙන්න පුළුවන්. ඉතින් බැඳුම් කරවලුනුත් ඒ තරම් විවිධාංගීකරණයක් ලබා ගන්න බෑ. මොකද ලෝකේ රටවල් තියෙන්නේ 195යි. ඒ 195 ඇතුළෙනුත් ඒ ක්ලාස් ක්‍රෙඩිට් ට්‍රේඩින් එකක් තියෙන රටවල් තියෙන්නේ 25ක් විතර. නමුත් කොටස් වල ආයෝජනය කරද්දී ඔවුන්ට රටවල් වශයෙන් කලාප වශයෙන් ඒ වගේම ඉන්ඩස්ට්‍රි වශයෙන් ඉතාම හොඳ විවිධාංගීකරණයක් ඇති කරගන්න පුළුවන් කිසිම කරදරයක් නැතුව. ඉතින් ලංකාවේ කොටස් වෙළඳපොළෙත් ඔයාගේ අතේ තියෙන ප්‍රොපර්ටි එක ආයෝජනය කරන්න බැරි තරමේ කුඩා මුදලක් වුණත් බොහොම පහසුවෙන් බැංකින්, ප්ලාන්ටේෂන්, ඒ වගේම මැනුෆැක්චරින් වගේ ව්‍යාපාර ගණනාවක විවිධාංගීකරණය කරලා ආයෝජනය කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට බොහොම පහසුවෙන් විවිධාංගීකරණය කර ගැනීමේ හැකියාව තිබීමත් මේ අය කොටස් ආයෝජනයට වැඩි නැඹුරුවක් දක්වන්න හේතුවක්. ඊළඟ කාරණේ තමයි ලික්විඩිටි එක. එහෙම නැත්නම් ද්‍රවශීලතාව. ඉතින් මේ නෝවේජියන් වෙල්ත් ෆන්ඩ් එක වගේ ආයෝජකයෙක්ගේ තියෙන්නේ අනිවාර්යයෙන්ම දීර්ඝකාලීන ආයෝජන අරමුණක්. එතකොට මේ කාලය තුලදී ඔවුන්ගේ ආයෝජන තීරණ ආයෝජන උපක්‍රම වෙනස් වෙන්න පුළුවන්. සමහර ආර්ථික තත්ත්වයටදී ඔවුන් හොඳට පර්ෆෝම් කරයි කියලා හිතන ඉන්ඩස්ට්‍රීස් ඒ වගේම කොටස් අඳුර ගන්න ලැබෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට ඔවුන්ට බොහොම පහසුවෙන් ඔවුන් ළඟ තියෙන කොටස් වලින් යම්කිසි ප්‍රමාණයක් විකුණලා නැවත ඔවුන්ගේ අලුත් උපක්‍රමයට අනුව වෙනත් ඉන්ඩස්ට්‍රි එක ආයෝජනය කරන්න පුළුවන්. ඉතින් ඔන්න පහසුව ওই විදිහටම ලැබෙන්නේ නැහැ ගෝල්ඩ් වල එහෙම නැත්නම් රියල් එස්ටේට් වල එහෙම නැත්නම් බැඳුම් කරවල. ඒ වගේම ප්‍රොපර්ටි වගේ දෙයක් පවරද්දී විකුණද්දී මේ සඳහා ගෙවන්න වෙන බ්‍රෝකරේජ් එක ඒ වගේම කැපිටල් ගේන් ටැක්ස් එක වෙනත් ට්‍රාන්ස්ෆර් ෆීස් වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මේවා එයාලගේ රියල් රිටර්න් එක අඩු කරන්න හේතු වෙනවා. හැබැයි කොටස් ගනුදෙනුව කියලා කියන්නේ මෙච්චර සංකීර්ණ දෙයක් නෙවෙයි. උදාහරණයකට ලංකාවේ කොටස් වෙළඳපොළ ගත්තොත් මේ බ්‍රෝකරේජ් එක සහ රජයේ බදු සියල්ලම අය වෙන්නේ ට්‍රාන්සැක්ෂන් එකකට 1.1.2ක් වගේ පොඩි ප්‍රමාණයක්. ඉතින් මේ විදිහට බොහොම සරල ට්‍රාන්සැක්ෂන් මෙතඩ් එකක් තියෙන නිසා හොඳ ලික්විඩිටි එකක් තියෙන නිසා මේ අය කොටස් ආයෝජනයට වැඩි අවධානයක් යොමු කරනවා. අනිත් වැදගත්ම කාරණය තමයි මේ අයට කොටස් ආයෝජනයේදී ගෙවන්න සිද්ධ වෙන බදු ප්‍රතිශතය සාපේක්ෂව අඩුයි.
සාමාන්‍යයෙන් කොටස් වෙළඳපොළ ආශ්‍රිතව ආය වෙන බදු විදියට තියෙන්නේ මේ කැපිටල් ගේන් ටැක්ස් එක, ඒ වගේම ඩිවිඩන්ඩ් සඳහා ආය වෙන ටැක්ස් එක, ඒ වගේම මේ ට්‍රාන්සැක්ෂන් සඳහා ආය වෙන ටැක්ස් එක. ඉතින් මේක ඇවිල්ලා බොහොම සරල බදු ක්‍රමයක්. ඒ වගේම ගොඩක් රටවල් වල මේ බදු ප්‍රතිශතත් සාපේක්ෂව අඩු අගයක තමයි තියෙන්නේ. ඉතින් ලංකාවේ තත්ත්වය ගත්තොත් මේ වෙද්දී කොටස් ගනුදෙනු සඳහා කැපිටල් ගේන් ටැක්ස් එකක් අය වෙන්නේ නැහැ. ඒ වගේම ෂෙයා ට්‍රාන්සැක්ෂන් එක මත අය වෙන්නේ 0.3ක සෙස් බද්දක් විතරයි. ඊට අමතරව ඩිවිඩන්ඩ් එකට 15%ක විත්හෝල්ඩින් ටැක්ස් එකක් අය වෙනවා. මේකත් ඇවිල්ලා ෆයිනල් ටැක්ස් එකක්. ඒ නිසා මේ ඩිවිඩන්ඩ් ආදායම නැවත ටැක්ස් වෙන්නෙත් නැහැ. ඉතින් මේ විදිහට බදු වියදම අතිනුත් ඉතාම ලාභදායී ආයෝජන ක්‍රමයක් නිසා තමයි මේ අය කොටස් ආයෝජනය කරා වැඩි අවධානයක් යොමු කරන්නේ. ඒ වගේම මේකේ තියෙන තවත් ලස්සනම දෙයක් තමයි මේ පෝර්ට්ෆෝලියෝ එකේ වර්ධනය. අපේ පෝර්ට්ෆෝලියෝ එකේ වර්ධනය සමස්ත ආර්ථිකයේ වර්ධනයට අපිට සමානුපාතික කරගන්න පුළුවන්. මොකද අපි දන්නවා රටක් ආර්ථිකව වර්ධනය වෙද්දී ඒ රටේ තියෙන සමාගම් වර්ධනය වෙනවා. සමාගම් වල වටිනාකම වර්ධනය වෙනවා කියන්නේ ඒවායේ කොටස් මිලත් ඉහළ යනවා. ඉතින් ওই විදිහට කොටස් වල ආයෝජනය කරලා තිබුණු කෙනෙකුට මේ ආර්ථික වර්ධනයට සාපේක්ෂව ඊටාම සමානුපාතිකව තමන්ගේ කොටස් වල වටිනාකමත් වර්ධනය කරගන්න පුළුවන්. දැන් මේ නෝවේජියන් වෙල්ත් ෆන්ඩ් එකට නම් ලෝකයේ සමස්ත ආර්ථික වර්ධනයට සාපේක්ෂව තමන්ගේ පෝර්ට්ෆෝලියෝ එක වර්ධනය කරගැනීමේ අවස්ථාවක් තියෙනවා. හරි. එහෙනම් ඔන්න ඔය කියපු කාරණා හින්දා තමයි නෝවේජියන් වෙල්ත් ෆන්ඩ් එක වගේ ලෝකයේ ඉන්න ඉතාම වගකීම් සහගත ආයෝජකයෙක් පවා කොටස් ආයෝජනය ගැන වැඩි අවධානයක් යොමු කරලා තියෙන්නේ. කොටස්වල ඉහළ වර්ධන වේගය නිසා උද්දමනය පරාජය කළා තමන්ගේ ධනය වර්ධනය කරගැනීමේ හැකියාව. දෙවැනි කාරණය ඊටාම හොඳින් විවිධාංගීකරණය කළා පහසුවෙන් තමන්ගේ අවදානම කළමනාකරණය කරගන්න පුළුවන් වීම. හොඳ ලික්විඩිටි එකක් තියෙන නිසා බොහොම පහසුවෙන් තමන්ගේ ආයෝජනය හසුරුව ගන්න පුළුවන් වීම. ඒ වගේම බදු වියදම අතින් ඊටාම ලාභදායී ආයෝජන ක්‍රමයක් වීම. ඉතින් ඔන්න ඔය කාරණා නිසා තමයි ලෝකයේ නම ගිය ආයෝජකයෝ පවා මේ කොටස් ආයෝජනය වැඩිපුර තෝරගන්න යොමු වෙලා ඉන්නේ. ඉතින් මතක තියාගන්න මේ කොටසක වටිනාකම වර්ධනය වෙනවා කියන එක ඊටාම විද්‍යාත්මකව හේතු සහිතව සිද්ධ වෙන දෙයක්. ඒක මේ ස්පෙකියුලේෂන් මත එහෙම නැත්නම් මිනිස්සුන්ගේ හිතලු මත සිද්ධ වෙන දෙයක් නෙවෙයි. ඉතින් එහෙම වෙන දෙයක් නම් ඒ වගේම කොටස් වෙළඳපොළ කියන්නේ සූදු පොලක් වගේ දෙයක් නම් මේ නෝවේජියන් වෙල්ත් ෆන්ඩ් එක වගේ ඊටාම වගකීම් සහගත ආයෝජකයෝ ලංකාව වගේ කුඩා කොටස් වෙළඳපොළවල් වල පවා ආයෝජනය කරන්නේ නැහැ. ඉතින් ඔයාට ආයෝජන සිහිනයක් තියෙන්න පුළුවන්. එහෙම නැති වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට එහෙම සිහිනයක් ඇති කරගන්න වෙනවා. නැත්නම් ඔයාට සිද්ධ වෙන්නේ උද්දමනයට පරාජය වුණු පුද්ගලයෙක් විදියට පරාජය බාර ගන්න. එහෙම උද්දමනයට එරෙහිව පරාජය බාරගත්තොත් ඔයාට සදාකාලිකවම මධ්‍යම පන්ති ජීවත් වෙන්න සිද්ධ වෙනවා කියන එකත් අමතක කරන්න එපා. ඉතින් ඒ සිහිනය වෙනුවෙන් මම හිතනවා මේ එකතු කරපු කරුණු ටික ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා හිටියට. වෙනද වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙකුට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ වීඩියෝ ඉස්සරහට නරඹන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අපේ channel එක. ඊළඟම තියෙන bell button එකත් click කරන්න. මේ ගැන ඔයාලගේ අදහසුත් පහලින් comment කරගෙන යන්න. එහෙනම් අදට ගිහින් එන්න මේ Insight with Amit.